කොල්ටි ඩොප්පුුණු ඔයාගෙත් ෆොටෝ එක ඩීටේල්ස් වැඩි කරන්නේ කොහොමද මොබයිල් ඇප් එකකින්. ඔගලන්ට පේන ඇති මේ ෆොටෝ එක කිසිම ඩීටේල්ස් ගතියක් නැති බව. මේ ෆොටෝ එක තමයි මවාද එඩිට් කරලා පෙන්න්න ඔගොල මුලිම ගිල්ල පලේස්ට එක මෙන්න මෙහෙම සර්ච් කරගන්න RIMINI කියන ස්පෙනින්ස්වලින් ්‍රීමිනි කියන උඩින් වෙන ඇප් එක ඔගුල ඉන්ස්ටෝල් කරගන්න. මම එක ඉන්ස්ටෝල් කරලා තියන්නේ මට අප්ඩේට් එක ඇවිල්ලා තියෙනවා. මම ඒක අප්ඩේට් කරගන්න එක නිසා ප්ලේස්ටෝ එකෙන් එක ඉන්ස්ටෝල් වුණාට පස්සේ ඔයගලන්ට කරන්න තියෙන්නේ නෝමලි ඕපන් කරගන්න එක විතරයි. මේ විදිහට ඕපන් කරාට පස්සේ ඔයගලන්ට බලාගන්න හම්බෙන ඉන්ටර්ෆේස් එක තමයි මෙන්න මේ විදිහට මුලින්ම ලෝඩින් ස්ක්‍රීන් එකක් ගිහිල්ලා මේ විදිහට පොඩි ට්‍රයල් වර්ෂන් එකක් යූස් කරන AD මේවා ටිකක් පෙන්නයි ටැබ් එකක්. ඉතින් ටැබ් එක ක්ලෝස් කරලා දාන්න. ඊට පස්සේ එන ටැබ් එක ක්ලෝස් කරලා දාන්න. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මෙතන ඔයාලගේ ගැලරියේ තියෙන ෆොටෝස් ඔක්කොම පෙන්නනවා. එතනින් අවශ්‍ය ෆොටෝ එක සෙට් කරගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා මේ enhance කියන බටන් එක ක්ලික් කරලා මෙන්න මේ විදිහට යන්න විතරයි තියෙන්නේ. ඔයගලන්ට ඇඩ් එකක් ප්ලේ වෙයි. මම ඒක මෙතන කට් කරලා තියෙන්නේ. ඔයගලන්ට පේන ඇති මේකේ වෙනස එහෙට මෙහෙට කරද්දී ඔයගලන්ට before and after output එක බලා ගන්න පුළුවන්. මේ ඔක්කොම කරාට පස්සේ ඔයගලන්ට තියෙන මෙන්න මෙතන සේව් කරගන්න විතරයි. මෙන්න මේ විදිහට ගිහිල්ලා තප්පර 5න් ඔයගලන්ට මේක හදාගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ මෙතන done button එක ඔබන්න. එතකොට ඔයගලන්ට පුළුවන් ඔයගලන් ගැලරියට මෙන්න මේ විදිහට ෆොටෝ එක සේව් කරගන්න. මේ තියෙන එක ඔයගොල්ලෝ බලන්න මේ දෙකේ ඩිෆරන්ස්. මාරම ඩීටේල්ස් ඇඩ් වෙලා තියෙන මේ ෆොටෝ එකට. මේ අද අපි කතා කරේ මෙන්න මේ රීමිනි කියන ඇප් එක ගැන.